Hello everyone, welcome to the program Short but Sweet. අද මම ඔයාට කියලා දෙන්නේ මෙන්න මේ වචන හතර කොහොමද නිවැරදිව උච්චාරණය කරන්න කියලා. හයියෙන් කතා කරන වැඩ අඩු මේ වාගේ අය ගැන අපි හොඳින් දන්නවා. පොලිටිෂියන් කියලායි අපි මේ වචනය උච්චාරණය කරන්නේ. නමුත් මගේ වීඩියෝ නරඹන ඕගොල්ලෝ දන්නවා මේකේ වඩාත් නිවැරදි උච්චාරණය වෙන්නේ politician. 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 British American දෙආකාරයෙන්ම උච්චාරණය කරන්නේ ඔය විදිහට. කොහොමද? politician කියලා. ඔන්න ඊළඟ වචනය. technician කියලා තමයි අපි මේ වචනය උච්චාරණය කරන්නේ වැඩිපුරම. නමුත් මේකේ වඩාත් නිවැරදි උච්චාරණය තමයි technician. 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 Electrician කියලානේ අපි මේක කියවන්නේ. Electrician කියලා කියනවා. නමුත් මේක කිවිය යුතු වඩාත්ම නිවැරදි ක්‍රමය මොකක්ද? Electrician. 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 American British දෙආකාරයෙන්ම කියන්නේ electrician කියලා. මෙන්න මෙයාවත් අපට අමතක කරන්නම බැරි කෙනෙක්. කවුද? Beautician. නමුත් මේක කියන්න ඕන වඩාත් නිවැරදි ක්‍රමය තමයි beautician. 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 ඉතින් මේ බලන්නකෝ British American දෙආකාරයෙන්ම කියන්නේ beautician කියලා. ඔයාට මගේ online classes, physical classes, ඒ වගේම residential classes වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊටාම සරලව සියලුම ව්‍යාකරණ සමග වාක්‍ය රට ඇතුළු මේ සියල්ල ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කරන්න අවශ්‍ය නම් මෙන්න ඔයාට ඊට අවස්ථාව. විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින ඔයාට උසස් පෙළ විභාගයට පෙනී ඉඳලා එහෙම නැත්නම් සාමාන්‍ය පෙළ විභාගයට පෙනී ඉඳලා ප්‍රතිඵල එනකම් බලාගෙන ඉන්න ඔයාට විවිධ වෘත්තිකයන්ට විශ්‍රාමිකයන්ට ඒ විතරක් නෙවෙයි පාසල් ගුරුවරුන්ටත් නිවාඩු කාලවලදී මේ හා සම්බන්ධ වෙන්න පුළුවන්. පෙර පාසල් ගුරුවරුන්ට, හෙදියන්ට, ග්‍රාම නිලධාරීන්ට, මෙකී නොකී ඕනෑම කෙනෙකුට වයස් භේදයකින් තොරව මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. සෑම මාසයකම 5 වෙනිදා අලුතෙන් කණ්ඩායමක් බඳව ගන්නවා. පොඩ්ඩක් ඉන්න. ඇයි ඔයා මේකට WhatsApp පණිවිඩයක් යොමු කරලා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න ඕනේ කියලා විශේෂයෙන්ම දැනගන්න අවශ්‍යයි. මේ පාඨමාලාව දින 21ක් එක දිගට පවතිනවා. කණ්ඩායමකට බඳව ගන්නේ 10 දෙනෙක් විතරයි. පිරිස වැඩි වුණොත් ඔයාට පුහුණු වෙන්න තියෙන අවස්ථාව අඩු වෙන නිසායි ඔයා ගැන හිතලාමයි මේ පිරිස 10 දෙනෙකුට සීමා කරන්නේ. ප්‍රණීත ආහාර පාන සුව පහසු නවාතැන් පහසුකම් සමග සම්පූර්ණයෙන්ම ඔබෙන් අය කරන්නේ 85000ක් පමණයි. දිනකට වැය වෙන්නේ රුපියල් 4000ක් පමණයි. නමුත් සියලු පහසුකම් ලැබිලා මීට අමතරව කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි ආදේශක ගුරුවරුන් යොදාගන්නෙත් නැහැ පුහුණු වීම කටයුතු සඳහා. 100%ක්ම පුහුණු වීම කරන්නේ මම. සම්පූර්ණ වගකීම බාරගන්නේ මම. ඔයාට කතා කරන්න බැරි නම් සම්පූර්ණ මුදල් ආපහු දෙනවා. දිනපතාම පුහුණු වීම තුලින් පැයෙන් පැය ඔයාගේ කතන ශක්තිය, ඔයාගේ කතා කිරීමේ හැකියාව වේගවත්ව දියුණු කරගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න ඕනේ. දින කිහිපයකින් ඔයාගේ සම්පූර්ණ අතීත කතාවම වෙනස් කරගෙන අනාගත අභියෝග ජය ගන්න අවශ්‍ය කරන ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ කුසලතාවය ඇති කරගන්න ඔයත් කැමති නම් දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp voice message එකක් යොමු කරන්න.